අද අපි කතා කරනවා ජීවිතයේ ප්‍රශ්න විසඳන තවත් එක්තරා විස්මිත ඖෂධයක් ගැන. ජීවිතයේ ප්‍රශ්න බොහෝමයක්ම විසඳන විස්මිත ඖෂධයක් තමයි මෛත්‍රිය. මේ සිත. අපේ ජීවිතේ නැති ප්‍රශ්න ඇති කරවලා, ජීවිතේ නැති කරවලා අනුනුත් නැසලා ජීවිතේ අපායක් කරවන ප්‍රශ්නයක් වෙනවා තරහව, වෛරය. ඉතින් මිනිස්සු මරා ගන්නේ, හිරේ විලංගු වැටෙන්නේ, නොහොඳ නෝක්කඩු ඇති කරගන්නේ වෛරය නිසානේ. එක අම්මාගේ කුසේ ඉපදුන දරුවෝ වැටමායිමට රණ්ඩු කරලා අවසානයේ මලගෙදරටවත් එන්නේ නැති තැනට වැටෙන්නේ මෛත්‍රිය නිසාද තරහ නිසාද? තරහ වෛර නිසා. ඉතින් මේ පවුලේ සම්පූර්ණ ප්‍රශ්නයක් අර ඊට පස්සේ හදහුණියම් කරගෙන අනවින කොඩි වින කරගෙන කාට එක නැති වෙන තැනට සහෝදරයෝ පවාපත් වෙන්නේ මේ වෛරය නිසානේ. මෛත්‍රිය කියලා කියන එක ජීවිතේට විසඳුමක්. තරහ වෛර කියන්නේ ජීවිතේට ප්‍රශ්නයක්. ඒකට ඔබ පුරුදු කරන්නේ ප්‍රශ්නයක්ද විසඳුමක්ද කියලා ඔබගේ ජීවිතය තුළ බලන්න. ඉතින් බුදුරජාණන් වහන්සේ තමයි මේ ලෝකේ පරම මෛත්‍රියේ ප්‍රතිමූර්තිය. මේ ලෝක සත්වයාට කරුණාවෙන් මෛත්‍රියෙන් ධර්මයේ දේශනා කර, කරුණාවෙන් මෛත්‍රියෙන් සිරිපා එසවූ, කරුණාවෙන් මෛත්‍රියෙන් ලෝකයේ දෙස බැලූ, කරුණාවෙන් මෛත්‍රියෙන් ලෝකයට දහම් දෙසූ මෙවැනි මුනිවරයෙක් අතීතේවත් අනාගතේවත් වර්තමානේවත් බුදුරජාණන් වහන්සේ හැර තවත් බුදු කෙනෙක් හැර වෙන කෙනෙක් නැහැ. ඉතින් බුදුරජාණන් වහන්සේගේ මේ සිතේ ගිනි නිවන අමා සිසිලස සැපේ ඇති කරවන මේ ධර්මයේම බුදුරජාණන් වහන්සේගේ ජීවිතෙන් ගලා හැලුනේ මෛත්‍රිය නිසා. ඉතින් ඒ ධර්මයේ නිසා අපේ ජීවිතේ කොයිතරම්නම් අපි මේ වෙනකොට ජීවිතේ ප්‍රශ්න වලට අපි මොන දීගෙන ඉන්නවද බුදුබණ පද සිහි කරලා. මෛත්‍රී ආනිසංස. ඉතින් බුදුරජාණන් වහන්සේ සංසාරේ මෛත්‍රිය පුරුදු කළ පාරමිතාවක් වගේ. මෛත්‍රී පාරමිතා. ඉතින් බුදුරජාණන් වහන්සේගේ ජීවිතේ එවැනි වූ ගුණයක් වඩලා මේ ලෝක සත්වයාට පිහිට වුණ බුදුරජාණන් වහන්සේ මෙත්තා, කරුණා, මුදිතා, උපේක්ඛා ජීවිතයට පුරුදු කර ගැනීම ගැන දේශනා කළා. මෛත්‍රිය වැඩිීමේ ආනිසංස බුදුරජාණන් වහන්සේ වදාළා. ආනිසංස 11ක් තියෙනවා. සුඛං සුපති. සුවසේ නිදා ගන්නවා කියන නිින්ද යනවා. එහෙනම් හොඳට නිින්ද යන්නේ නැත්නම් මේ ප්‍රශ්නෙට විසඳුම මෛත්‍රිය. ඒ කියන්නේ තරහ ගන්න නැතුව වාසය කිරීම. භාවනාවක් වශයෙන් සියලු සත්වයෝ සුවපත් වේවා කියලා හිතේ රැව් පිළිරැව් දෙන්න හදා ගන්න ඕන. සියලු සත්වයෝ සුවපත් වේවා. මම වෛර තරහ නැත්තේක් වෙම්ම, මම වෛර නැත්තේක් වෙම්ම, තරහ නැත්තේක් වෙම්ම, ඊර්ෂ්‍යා නැත්තේක් වෙම්ම, දුක් පීඩා නැත්තේක් වෙම්ම, සුවසේ ජීවත් වෙම්ම, සාන්ත සුවයටපත් වෙම්ම. මා මෙම්ම මේ සියලු සත්වයෝ වෛර නැත්තෝ වෙත්වා, තරහ නැත්තෝ වෙත්වා, ඊර්ෂ්‍යා නැත්තෝ වෙත්වා, දුක් පීඩා නැත්තෝ වෙත්වා, සුවසේ ජීවත් වෙත්වා, සාන්ත සුවයටපත් වේවා, සියලු සත්වයෝ සුවපත් වෙත්වා කියන මෛත්‍රිය. මේ මෛත්‍රී භාවනාව තියෙනවා නම් තරහ ගන්න එක අඩු කරලා නම් තරහ ගන්නේ නැත්නම් එයාට සුවසේ නිින්ද යනවා. ඒකට සුවසේ නිින්ද යන්නේ නැති වෙන්න හේතුව තරහ ගතිය වැඩිකම. එහෙනම් නිින්ද සුවසේ නිින්ද යන්න ඖෂධය බෙහෙත විසඳුම තමයි මෛත්‍රිය. අපි දැන් විසඳුන්නේ කතා කරන්නේ. සුඛං සුපති. සුඛං පටිපුජ්ජති. සුවසේ ඇහැරෙනවා. අමාරුවෙන් කිඳිරි ගගා එහාට මෙහාට ඇඹරි මරන්න වගේ නැගිටින එකක් තියෙනවනේ. එහෙම නැහැ. ඉක්මනට S2 කැරියා නැගිට්ටා. මෛත්‍රී භාවනාව ආනිසංස. තුරුදේට නැගිටින්න අමාරු ප්‍රශ්නයක් බහුතරයකටම තියෙනවනේ. ඒකට ඒකට විසඳුම මෛත්‍රිය. සුඛං සුපති සුඛං පටිපුජ්ජති. නපාපකං සුපිනම් පස්සති. බය හිතෙන හීන පේන්නේ. බහුතරයකට තියෙන විශේෂයෙන් මේ උපාසක අම්මලාට යක්කු පේනවා, බෙලි මිරිකනවා, කඳු වලින් වැටෙනවා, කෑ ගහගෙන නැගිටින්නේ. එතකොට මේ බය හිතෙන හීන පේන්නේ, පාපී හීන පේන්නේ මෛත්‍රී භාවනාව ආනිසංස. නිතර නිතර නරක හීන පේනවා නම් ඔන්න විසඳුම මෛත්‍රී භාවනාව. තරහ ගන්න නැතුව සිටීම.
ඊට පස්සේ නාස අග්ගින්වා විසංවා සත්තංවා කමති. ඒතර වසවිස අවියායුධ වලින් හානි වෙන්නේ නැහැ කියන එක. ඒකට හොඳම උදාහරණය තමයි උත්තරා. උත්තරාගේ හිසට සිරිමා නටන උණු තෙල් වක් කළානේ. එතකොට ඒ සිරිමාව උණු තෙල් වක් කරන්නේ තරහින්. එතකොට උත්තරා මෛත්‍රියෙන් ඉන්නවා. අනේ මෙයා නිසා මට දානි හදන්න පුළුවන් වුණේ. මෙයා නිසා මට පින් කර ගන්න ලැබුණේ කියලා ಗುಣ කල්පනා කර කර තරහ නැතුව ඉන්නවා. අර දාපු තෙල් ටික සීතල වතුරක් වගේ සිසිල් වුණානේ. ගිනි සිසිලසක්. මෛත්‍රිය. නිශ්චිත. ඊළනාස අග්ගින්වා විසංවා වස විස අහුවෙන්නේ නැහැ. මෛත්‍රියෙන් ඉන්න කෙනාට වස විස හදිවුණියන් අන වෙන කොඩි වෙන කැවෙන්නේ නැහැ කියන කැවුනත් ඒක දිරවනවා කියනවා. ඒක ඇඟට අල්ලන්නේ නැතුව දිරවලා යනවා කියනවා. ඒතර ගොඩාක් මේ වසවිස කැවෙන්න හේතුවක් තමයි මෛත්‍රිය නැති බව. තරහසිත වැඩි. ඊළඟට අවියායුධ වලින් හානි වෙන්නේ කියනවා. මෛත්‍රී සිතට තියෙන වෙඩිල්ලපත් වෙන්නේ නැතුව යනවා. ඒක වෙන තැනකට වැදෙනවා. ඊට පස්සේ කඩුවෙන් කෙනෙක්ෙන් කොටක් දී ඒක හරියට වදින්න නැතුව යනවා. ඒකට හොඳම උදාහරණයන්නේ සිංහබාහු කතාවේ ඒ පුතා සිංහයාට විදිද්දී පුත්‍ර සෙනෙහින් මෛත්‍රියෙන් ඉන්නේ. එතකොට ඊතලේ වැදුන්නේ නැහැ. කොටි දෙනක් තමන්ගේ කොටි පැටියව ලෙව කකා ඉන්නවා කියනවා. ඒ වෙලාවට ඊතලෙන් වෙදලා තිනවා කියනවා ඒ අම්මට ඊතලේ වැදිලා නැහැ. දරුවා ගැන තිබ්බ මෛත්‍රිය. මිස්සිත. ඉතින් මේ අපිට තියෙන ලොකු ප්‍රශ්නයන්නේ මේ සතුරු කරදර. ඉතින් ඒවා දුරු කරගන්න විශාල ආයුධයක් ශක්තියක් ආරක්ෂාවක් සතුරු කරදර නැසන ගිනි සිසිල් යන්ත්‍රයක් වසවිස අනවින කොඩිවින වලට යන්ත්‍රයක් ඊළඟට අවියායුධ වෙඩි නොවදින යන්ත්‍රයක් තමයි කියව මෛත්‍රිය මිස්සිත. ඊළඟට තුවටං චිත්තං සමාධියති. හිත ඉක්මනට එකඟ වෙනවා. මෛත්‍රිය හොඳට පැතුරුනට පස්සේ හිත එකඟ වෙනවා. දැන් අපි කාටවත් තියෙන ප්‍රශ්නයක් නෙමෙයි හිත එකඟ තැනක තියාගන්න බැරි එක. ඒකට විසඳුම තමයි මෛත්‍රිය. ඊට පස්සේ මොකවන්නෝ විප්පසීදති. මොහොන ප්‍රියමනාපයි, සිරියාවන්තයි. මොහොන පැහැපත් වෙනවා, ලස්සන වෙනවා. මොන ලස්සන වෙන්න, සිරියාවන්ත වෙන්න, අනිත් අයට ප්‍රියමනාප වෙන්න බුද්ධ ඖෂධයක් මෛත්‍රිය. එතකොට අර කාටවත් මොන් එකෙකුටවත් මාව පේන්න බෑ කියලා ගෙවල් වල තියෙන ප්‍රශ්න. එකෙකුටවත් පේන්න බැරි අප්‍රියමනාප නිසානේ. බලන්නකො නිතර තරහ ගන්න අය අප්‍රියමනාපයිනේ. ඊට පස්සේ ප්‍රශ්න ගොඩක් ඇවිලෙනවනේ ඊට පස්සේ. ප්‍රශ්න ගොඩාක් හැදෙනවනේ ඊට පස්සේ හැරුණත් වැරදි, කතා කළත් වැරදි. මෛත්‍රිය කියන එක විසඳුමක්. තරහ ගන්න නැති එක. ඊට පස්සේ මනුස්සානම් පියෝ හෝති. මේ මිනිසුන්ට ප්‍රිය වෙනවා කියන එක ලේසියද කියන්නකෝ. මෛත්‍රියෙන් කරනවා. දැන් මිනිසුන්ට ප්‍රිය නැති එක අපිට ප්‍රශ්නයන්නේ. වැඩපළට ගියාම එතන හතුරු. ඊට පස්සේ ගෙදර හිටියාම එතන හතුරු. ගමට ගියාම එතන හතුරු. කඩපිලට ගියාම එතන හතුරු. ටවුන් එකට ගියාම එතන හතුරු. මනුස්සයන්ට ප්‍රියමනාප වෙනවා කියන මෛත්‍රියෙන්. මනුස්සානම් පියෝ හෝති. අමනුස්සානම් ප්‍රිය හෝති. අමනුස්සයන්ට ප්‍රිය වෙනවා කියන යක්කු, ප්‍රේත, භූත, දේව, බ්‍රහ්ම අමනුස්සයන්ට මෛත්‍රියෙන් ප්‍රිය වෙනවා කියනවා. ඔය එක තෙරුන් වහන්සේ නමක් මෛත්‍රී ධ්‍යානෙන් වාසය කළා තියෙනවා. උන්වහන්සේ වස් කාලේ ඉවර වෙලා ඒ කැලෙන් යන්න හදනකොට අමනුස්සය ඇඬුවා කියනවා. ඇයි කියලා අහනවා. ඔබ වහන්සේ මේ භාවනාවෙන් වාසය කරනකොට මේ කැලේ හිටපු අමනුස්සය මීට කලින් එකිනෙකා මරාගෙන අරුබුද ගොඩක හිටියේ කියනවා. ඔබ වහන්සේ කැලේට ඇවිල්ලා භාවනා කරන්න ගත්තා විතරයි මේ කට්ටිය ඔක්කොම සමග වුණා. හිතවල තරහ නැති වුණා. ඔබ වහන්සේ ගිය ගමන් ආයෙ මුන් මරා ගන්න ගනී කියනවා. උන්වහන්සේ ආයෙ වැඩ හිටියේ ඊළඟ අවුරුද්දෙත් ඇඬුවා. 30 අවුරුද්දක් හිටියා කියන ඒවානේ. පිරිනුවම් පෑවා කියන ඒවානේම. කෙනෙක්ගේ හිතේ මෛත්‍රිය අනිත් අයටත් පැතිරෙනවා. අනිත් අයගේ තරහත් නැති කරනවා. ඔය සමහර අය ඉන්නේ හොඳටම තරහ ඇවිල්ලා මේ මිනිස්සයා දිහා බනින්න කියලා හිතාගෙන යන්නේ. මූණ දැක්කම බයින් හිතෙන්නේ අපේ තරහත් නැති වෙනවා. ඒ එහාගේ හිතේ තියෙන මෙස්සිත. එයා දිහා බලනකොට අපේ තරහත් නැති වෙනවා. බනින්න ගැන එකත් අමතක වෙනවා.
මිස්සිත මනුස්සානම් ප්‍රියෝ හෝති. මෛත්‍රී කියන්නේ ප්‍රශ්න කීයක් නැති කරන එකක්ද කියලා බලන්නකෝ. දැන් මිනිස්සයන්ට අප්‍රියමනාප වීම නිසා කොච්චර ප්‍රශ්න හට ගන්නවද? ඒ ඔක්කොම නැති කරනවානේ මෛත්‍රී. අමනුෂ්‍යයන්ට ප්‍රිය වෙනවා කියන්නේ දැන් 100ට කීයකට මේ අමනුෂ්‍ය ප්‍රශ්න තියෙනවද? කතා කළොත් අමනුෂ්‍ය ප්‍රශ්නයක්. මොකද හේතුව? තරහ යන එක වැඩි. එතකොට අමනුෂ්‍ය ප්‍රශ්න වල කොච්චර විසඳුමක්ද? ඒකනේ කරණීය මෙත්ත සූත්‍රේ කන්ද පිරිත බලන්නකෝ. සිව්රාජ කුල විරූපාක්ෂ චබ්බ්‍යාපුත්තක කන්නා ගෝතමක ඒරාපතක කියන සර්පරාජ කුලයන් අතරට මිස්සිත වැඩුවොත් අපා දෙපා සිව්පා බහුපා සත්වයන් මිස්සිත වැඩුවොත් එහෙම මේ දෂ්ට කරන්න උස්සන පෙනේ අකුල ගන්නවා කියනවනේ සර්පයා. ඇඟේ විස දුවන්නේ මැරෙන්නේ නැහැ සර්ප විසෙන්. කන්ද පිරිත මෛත්‍රියනේ තියෙන්නේ. ඊළඟට අමනුෂ්‍ය යක්ෂ රාක්ෂස සිටින වනවල් වල ඉදින් කරණීයමිත සූත්‍රයේ ආරක්ෂාවට පාවිච්චි කරන්නේ. ඇයි මේ මෙසිත අමනුෂ්‍යානම් ප්‍රියෝ හෝති. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා දේවතා රක්칸ති. දෙවියෝ ආරක්ෂා කරනවා. පහනක් තියන්නේ නැතුව පූජාවක් තියන්නේ නැතුව යාදිනි කන්න ලව් නැතුවම දෙවියෝ අයව ආරක්ෂා කරනවා. මිස්සිත නිසා තරහ ගන්න නැති අයට දෙවියෝ පුදුම විදිහට කැමති. මිස්සිත. ඒ නිසා තමයි කියන්නේ දෙවියන්ට යමක් කියන්න කලින් හොඳට තිරුවන් වැඳලා බුදු ගුණ කියලා හොඳට මෛත්‍රී භාවනාව කරන්න. සියලු සත්වයෝ සූපත් වේවා කියලා මෛත්‍රී භාවනාව කරලා දෙවියන්ට කියන දෙයක් කියන්න. ඒ දෙවියන් ඇස් යොමු කරනවා, දිව්‍ය නේත්‍රය යොමු කරනවා ඒ තරහ නැති සිතට. දේවතා රක්칸ති. ඊළඟට තියෙනවා අසම්මුල්ලෝ කාලං කරෝති. මැරෙනකොට සිහි මුලා වෙන්නේ නැහැ කියනවා. දොඩෝලා සිහි කල්පනාව නැතුව එහෙම මැරෙන්නේ නැහැ කියනවා. ඊට පස්සේ උත්තරින් අප්පටි විජ්ජන්තෝ බ්‍රහ්ම ලෝකූපගෝ හෝති. මේ ජීවිතයේ මේ සිතෙන් ඉඳලා මඟඵලයක් ලබා ගන්න බැරි වුණොත් බ්‍රහ්ම ලෝකේ තමයි ගෙන උපදින්නේ. මේ තමයි මෛත්‍රී භාවනාවේ ආනිසංස. එතකොට මෛත්‍රී භාවනාවෙන් කොච්චර ප්‍රශ්න ගොඩක් විසඳනවද? කොච්චර ප්‍රශ්න ගොඩක් විසඳනවද මෛත්‍රී? ඔය අනගාരിക ධර්මපාලතුමා හරි ආවේගශීලී කෙනෙක්නේ. හරිම ආවේගශීලීනේ. එතකොට එතුමා ඉන්දියාවේ ඉඳන් ලංකාවේ මිනිස්සු පෙස්සන් ගහලා මෙහින් පිස්සෙක් කොහෙට පැනලා ඉන්නවා කියලා. ඊ ආණ්ඩුවෙන් ධර්මපාලතුමා අත්අඩංගුවට ගන්න නියෝගයක් නිකුත් කළා. එතකොට ධර්මපාලතුමාට ආරංචි වුණා හිරේට ගෙනියන්න එනවා කියලා. අහවලා එන්නේ කියලා. අනගාരിക ධර්මපාලතුමා ඒ එන කෙනාගේ ෆොටෝ එකක් අරගෙන ඒක එතුමාගේ පින්තූරය තිබිලා තියෙන වෙන කෙනාගේ ඒ පින්තූරේ ඉස්සරහ තියාගෙන භාවනා ඉරියාවෙන් ඉඳගෙන එක දිගට මෛත්‍රී භාවනාව කරලා තියෙනවා. ඊට පස්සේ අර මිනිස්සයා ආපු ගමන් හරියට තමන්ගේ යාළුවෙක් අත්අඩංගුවට ගන්න කිව්වට පස්සේ කටයුතු කරන්නේ. ඒ වගේ කලබලයක් නැතුව එයාගේ බලය පාවිච්චි කරලා හිරේට දාන්න නැතුව නිවාස හදස්සියට දැම්මා. ඒ කියන්නේ ගෙදරම ඉන්න ඕන පිටයට යන්නේ නැතුව. අර වද බන්ධනේ ලිහිල් කළා. ඉතින් ධර්මපාලතුමාත් මෛත්‍රියෙන් ආනිසංසත් වින්දා මේ විදිහට. මෛත්‍රී ආනිසංස. මිහින්තලේ ලේනක ස්වාමීන් වහන්සේ නමක් වැඩි ඉඳලා තියෙන මම මතක හැටියට තිස්ස කියන තෙරු. උන්වහන්සේ මෛත්‍රී භාවනාවෙන් තමයි වාසය කරන්නේ. ඒ උන්වහන්සේගේ ලේනේම නයි ඉන්නවා කියනවා මීයෝ ඔක්කොම එකට ඉන්නවා කියනවා ගිලින්නේ නැහැ කියනවා. ඒ ලේනේ නයි මුඟටි එකට හිටියා කියනවා. නයි මුඟටි මේ ඊළඟ මීයෝ ගොදුරු එකිනෙකා ගොදුරු කරගන්න නැතුව මෛත්‍රී ආනිසංස. මෛත්‍රී භාවනාව වඩන්නේ කෙනෙක් අනිත් අයට බලපාන හැටි. ඔය වගේ තමයි මේ තද්ද පරුස විදියට gedara ඉන්නව නේද මේ තරහ යන චරිත. අනිත් අයටත් ඕක බලපානවා. මේ පුපුරව වෛරයෙන් එක එක්කිනාට දෙස් දෙවුල් තියාගෙන ඉන්නවනේ අනිත් අයටත් බලපානවා. මුල් ඡන්ද කාලේට එහෙම මිනිසුන්ගේ හරි නොසන්සුන්තාවයක් ඇති වෙන්නේ ඇයි? ක්‍රෝධේ වෛරය එකිනෙකා තුල ඇති වෙනවා වැඩි. ඒ වැඩි වෙනකොට මොකද වෙන්නේ? අර මේ අනිත් අය තුලත් මෛත්‍රිය නැති වෙනවා. ඊට පස්සේ ඇවිස්සෙනවා. ඇවිස්සලා මිනිසු තුල නොසන්සුන්තාවය ඇති වෙනවා. පොඩි දෙයකට කැළඹෙනවා. ඥාතින් රණ්ඩු වෙනවා. අසල්වැසියෝ රණ්ඩු වෙනවා. එකිනෙකා වචනේ නැමැති ඊතල පහරෙන් විද ගන්නවා.
ඉතින් මේ ඔක්කොම වෙන්නේ මෛත්‍රිය හිතේ නැති නිසා. ඊට පස්සේ දැන් මෛත්‍රිය කියන එක ජීවිතේට කොච්චර විසඳුමක්ද? සාමාවතිය ගිනිතිය යාගේ මාලිගාව ගිනිතියද්දී තමන්ගේ පරිවාර 500ක් හතුන්ට කිව්වා අපි සංසාරේ කරන ලද එක්තරා කර්මයක් විදිහට මේ ගින්නෙන් අපිට පිච්චෙන්න සිද්ධ වෙනවා. ඊට පස්සේ ඒ නිසා අපි සියලු දෙනා මෛත්‍රියෙන් තරහ ගන්න නැතු ඉමු කියලා. එතකොට මෛත්‍රියේ මෙච්චර ආනිසංස තියෙද්දි ඒ මෛත්‍රී ආනිසංස ඉක්මවා සංසාරේ කර්ම ඉස්සරහට ඇවිල්ලා ඇලලා පිච්චිලා ගියා. හැබැයි බ්‍රහ්ම ලෝකේ ඉපදුනේ මෛත්‍රිය නිසා. අන්න ඒ ආනිසංස ලැබුණා. මෛත්‍රිය කරන කෙනාට මේ ආනිසංස 11න් එකක්වත් නැති වෙනවා කියලා කන්න එකක් හරි ලැබෙනවාම. සක්‍ර දේවේන්ද්‍රයා සක්දෙව්ලෝ උපදින්න, තවතිසාවේ උපදින්න ප්‍රධානම පුණ්‍ය සාධකයේ වෙන්නේ මෛත්‍රිය. එතුමා ඉඩම් සුද්ධ කරනකොට අසල්වැසියෝ ඇවිල්ලා ඉඩම් ගන්නවා. ඒ ඉඩම් ගන්නකොට ගහලා තරහ ගන්නෙ නැහැ. ඒක ඉල්ලනකොට එයාට ඉඩම දීලා වෙන ඉඩමකට යනවා. ඒකත් තව එක්කෙනෙක් ඇවිල්ලා ඉල්ලනකොට තව ඉඩමකට යනවා. මේ විදිහට 33 දෙනෙක් ඉඩම් අල්ලගෙන තියෙනවා. ඒ කියන්නේ අපි කියමු අක්කරේ ගාන උනත් ඉඩම් අක්කර 33ක් අල්ලගත්තා මිනිස්සු. ඒ තරහ ගන්නෑ. ඊට පස්සේ පාරක් කැපුවා. මිනිස්සු සමාදානට එකතු වුණා. මනුස්සානම් පියෝ හොතනේ. මොකවන්න විප්පසීදති. තා මිනිසුන්ට තරහ යන්නේ නැහැ මෙයා ගැන දැන්. පුදුම වුණා කියන මිනිසුන්ට මෙයා තරහ ගන්න නැතුව හිටපු ධෛර්ය සම්පන්න කෙනෙක් ඉඩම් අක්කර 33 සුද්ධ කරන්න පුළුවන්ද නැත්තා. ඊට පස්සේ දැන් මෙයා තනියෙන් පාර කපනවා. මිනිස්සු අහනවා කොහෙටද ඔය පාර කපන්නේ? දිව්‍ය ලෝකෙට පාර කපනවා කියනවා. එහෙම තමයි පාර කපලා තියෙන්නේ. මේ මිනිස්සුත් එකතු වුණා. ඊට පස්සේ මේ මිනිස්සු ඒ ගමේ මිනිස්සු අමනුෂානම් පියෝ හොතනේ. අමනුෂානම් පියෝ හොතේ දැන් මෙයාලා බොන්නේ නැහැ. පන්සිල් කඩන්නේ. ඊට පස්සේ ගම් මුලාදෑනියට ඔන්න කප්පන් ලැබෙන්නේ. මුලාදෑනියා කීලමක් ඇද බේව රජුරවන්ට කැලරි කාර්යෝ ටිකක් ඉන්නවා කියලා. රජුරු කොහෙනම් ගෙනල්ලා දනුවන් දීපල්ලා කියලා. ඊට පස්සේ යාලට ඉස්සලාම මේ ඇතුළවා පා ගන්න හැදුවා. ඊට පස්සේ මෙයා කිව්වා කො මෛත්‍රියෙන් ඉන්න අපේ සීලය අධිෂ්ඨාන කරගෙන මෛත්‍රියෙන් ඉන්න. ඇත්තු පා ගන්නනේ. ගිනි තියන්න හැදුවා. ගිනි තියවදින්නේ ඊතල වදින්නේ. ඔක්කොම මෛත්‍රිය ආනිසංස. ඊට පස්සේ රජුරු විස්මයටපත් වෙලා කියනවා මොකක්ද උඹලට තියෙන මන්ත්‍රය? කියනවා අපි තුල තියෙන මන්ත්‍රය තමයි පංචශීල රැකීමත් මෛත්‍රිය. රජුරු පැහැදිලා රැතක් දීලා ඒ ගමත් එහෙට දීලා ඊට පස්සේ තමයි ලොකු මණ්ඩපයක් හදන්නේ කුලාවක ජාතකේ. ලොකු මණ්ඩපයක් හදන ප්‍රජාශාලාව. ඊට පස්සේ තමයි සක්දෙවිඳු වෙලා ඉපදෙන්නේ. ඉතින් සක්දෙවිඳු සුරාසුර යුද්ධයක් ඇති වෙනවා. ඒ යුද්ධයේදී පෙරදිනවා සක්‍ර දේවේන්ද්‍රයා. පෙරදිලා ආපහු දෙව්ලොවට යද්දී ඉඹුල් වනයේකින් යන්නේ ගුරුලංග විමානයේ මැදි. වේගෙන් යානාව යද්දී ඒ ගස් කොළන් වල අර වැදිලා සත්තු වැටෙනවා බිමට. ඊට පස්සේ කොමාතලී දැම්ම නතර කරන්න. මේ සත්තුන්ට හානියක් වෙන්න එපා. මේ සත්වය සුවපත් වේවා. ප්‍රාණඝාතේ නොකරන්න බෑ මෛත්‍රිය නැතුව. මෛත්‍රියෙන් තමයි ප්‍රාණඝාතයෙන් වැළකී වාසය කරන්නේ. ඊට පස්සේ හැරුණා පහු යනවා. අසුරයෝ අරින් පන්නගෙන එනවා. හැරෙනකොට අසුරයෝ බය වුණා. මේ ආය විශ්වයෙන් ලොකු ශක්තියක් කරන් තමයි මෙයා හැරුණේ කියලා. අසුරයෝ සීසීකට පලා ගියා. දැන් යුද්ධෙන් ජය ගත්තා. මොකද්ද ප්‍රාණඝාතය නොකිරීම? මෛත්‍රිය. අදට සක්‍ර දේවේන්ද්‍රයා ගාව තියෙන වජ්‍රමය ආයුධය තමයි කියනවා මෛත්‍රිය. මුළු 33 කෝටියක් දිවුරු එක පැත්තක ඉඳලා තරහ ගසන්න හැදුවා. සක්‍ර දේවේන්ද්‍රයාට තරහ යන්නේ නැහැ කියනවා. සක්‍ර දේවේන්ද්‍රයාගේ උපකාර ගොඩාක් ලැබෙන්නේ මෛත්‍රියෙන් ඉන්න මිනිසුන්ට. තරහ ගන්න නැති, වෛර කරන්නේ නැති, පලි ගන්න නැති මිනිසුන්ට තමයි. මොකද එතුමා හිතෙන ඉපදුනේ එහෙමනේ. කාගෙන්වත් පලි ගත්ත කෙනෙක් නෙවෙයි. කෝන්තර තියාගත්ත කෙනෙක් නෙවෙයි. අසාධාරණකම් වලට අච්චු දීපු කෙනෙක් නෙවෙයි. ඒ නිසා ඒක අමුතුම ලෝකයක්. ඉතින් තවතිසාව මෛත්‍රිය පුදුම හැකියාවක් මේ ලෝකෙටම මෛත්‍රී කරන කෙසේ වෙතත් තමන්ගේ ගෙදර කට්ටියට විතරක්වත් මෛත්‍රී කරගන්න පුළුවන්.
අපිට අමාරු මේ ලෝකෙට මෛත්‍රිය වඩන්න ලේසි. ගෙදර 4-5 දෙනාටනේ තරහ ගන්න නැතුව ඉන්න බැරි. ඔන්න ඊළඟ ප්‍රශ්නේ. ළඟ ඉන්න අය ගැනමනේ අපිට තරහ ඇති වෙන්නේ. ඒ නිසා අපිට පුළුවන් වුණොත් අපේ උසම ටික යන්න කලින් හරි මේ කිනකා ගැන තරහ ගන්න එක නැතුව මේ සත්වය සූපත් වේවා කියලා. ඒකේ මෛත්‍රිය ඇති කර ගන්න ක්‍රම එක එක්කිනාගේ ಗುಣ කල්පනා කිරීම. කායික ගුණ, වාචසික ගුණ, මානසික ගුණ, හොඳ චර්යා රටා, ඊළඟට කාලෙන් කාලයට කරන පින්දහම්, මේ අය මෙහෙම හරි කරනවානේ කියලා මෙසිත. ඊළඟට මිනිසුන්ගේ මෝඩකම් දිහා දැකලා මේ මෝඩ කෙනෙක්ගෙන් ඊට වැඩිය දෙයක් බලාපොරොත්තු වෙන්න බෑනේ. ඒකයි. ඉතින් ඒවා ගැන කල්පනා කරලා තරහ ගන්න නැතුව ඉන්නවා. ඉතින් ඒ තරහ ගන්න නැති එක ඉච්චර උපකාර වෙනවා මෛත්‍රිය. හැම කෙනාගේම ජීවිතේ තියෙන්න ඕන බලවත්ම ආරක්ෂක යන්ත්‍රයක් තමයි මෛත්‍රිය. නිශ්චිත. ඊට පස්සේ දැන් ඔය අපේ මහා බෝධිසත්වෝ සංසාරේ මෛත්‍රී පාරමිතාව පුරද්දී සීලව රජුරෝ දැන් ඔය වාගේ රජ කෙනෙක් වෙලා ඉඳිද්දී ආක්‍රමණය කළා තියෙනවා වෙනත් රටවලින් ඇවිල්ලා. ආක්‍රමණය කරන්න හේතුව තමයි මේ රජුරවන්ට තරහ යන්නේ නැති එක. ඊළඟ දඬුවම් දෙන්නේ නැති එක මෛත්‍රිය. එතකොට ඒ රටින් ඇවිල්ලා ආක්‍රමණය කළාට පස්සේ මෛත්‍රියෙන් ඉඳලා මේ ප්‍රශ්නේ ජය ගන්නවා. සමහර ලාවට හිරේට දාලා තියෙනවා. හිරේ ඇතුළේදී රජුරෝ මෛත්‍රී භාවනාව කරනවා. මේ මෛත්‍රී භාවනාව කරනකොට අර ආක්‍රමණය කරපු රජතුමාගේ ඇඟ දානවා. දාඩිය කරන්න ගන්නවා. ඊට පස්සේ බය වෙලා රාජ්‍ය දීලා යනවා මෛත්‍රී ආනිසංස. ඉතින් අපේ බුදුරජාණන් වහන්සේගෙන් ආනන්ද ස්වාමීන් වහන්සේ ඉල්ලා සිටිනවා ආනන්ද ස්වාමීන් වහන්සේගේ යාළුවෙක් ඉන්නවා රෝජමල්ල කියලා. ආනන්ද ස්වාමීන් වහන්සේට පුදුම මෛත්‍රියක් නේ තියෙන්නේ. තරහ යන්නේ නැහැ. කුඩා කරදර වලට මොන දුන්න කෙනෙක්නේ. නොකරපු වැරදි වලට අහු වෙච්ච කෙනෙක්. ඊට පස්සේ අනිත් අයට උදව් කරන්න ගිහලා පුදුම විදිහේ කරදර වලට මොන දුන්න කෙනෙක් ආනන්ද ස්වාමීන් වහන්සේ. ඒ තරහ හිතෙන්නේ නැහැ. තරහ හිතෙනවා නම් එකට මහාන වෙච්ච දේවදත්ත ගල් පෙරලනකොට ඉතින් එකට මහාන වෙච්ච සහෝදරයන් තරහින් දෙපයි. මුන් අපි එකට මහාන වුණේ මොනවද මේ කරන්නේ කියලා. තරහ ගත්තේ නෑ. මෛත්‍රී සහගතවමයි 5 වසරක් උපස්ථාන කළේ කායිකව, වාචසිකව, මානසිකව. තරහ සිතවිල්ලක් ඒ අවුරුදු 25ෙම ඇති වෙලා නෑ කියනවා. ඒතර කොහොම මෛත්‍රිය ආනන්ද ස්වාමීන් වහන්සේ. ඉතින් ওই රෝජමල්ල ආනන්ද ස්වාමීන් වහන්සේට ගෙදරට දායන්ට කතා කළා. දායන් ටිකක් දීලා ගෙදර රන්රිදී මුතුමැණි ටික පෙන්ලා කියනවා ආනන්ද මෙහි නවතින්න. ඇති ඔය මහානකම්. මේ තියෙනවා අපි දෙන්න භාගේ බෙදාගෙන මේ පරිභෝග කරමු කියලා. ඊට පස්සේ ආනන්ද සංසේ නෑ මට ඒ වගේ අදහසක් නෑ කියලා කාමී ආදීනව කියලා වඩිනවා ආරාමෙට. තරහ යනවා නම් එකට ඉන්න යාළුවෝ ගිහිල්ලා මේ වාගේ උගුල් වල අටවලා තමාව මහානකමෙම චුත කරවා ගන්න හදන යාළුවෝ ගැන කොච්චර අමනාපයක් එයිද? ඉතින් බුදුරජාණන් වහන්සේට කියනවා ස්වාමීනි මේ රෝජමල්ල ධර්මයට එනවා නම් කොයිතරම් හොඳද කියලා. බලන්න තමාන්ට අයහපතක් කරන්න හදපු කෙනාටත් තියෙන මෛත්‍රිය. ඊට පස්සේ බුදුරජාණන් වහන්සේ කුටියට වෙලා රෝජමල්ලට මෛත්‍රිය වඩනවා. මේ තුන් ලෝකයක් කරහා පැතුරුන මෛත්‍රිය. මහා මෙරකටත් එහා මෛත්‍රිය අබෑටයකට වැටෙනවා වගේ. අර සකල තුන් ලෝකෙටම පතුරන මෛත්‍රිය රෝජමල්ල කෙරෙහි පැතිරුවා. රෝජමල්ල සූපත් වේවා කියලා. පතනකොට රෝජමල්ලට එක තැන ඉන්න බැරුව ගියා. එයා ගෙදර ඉඳලා දුවගෙන එනවා කියනවා මාගේ ශාස්ත්‍රඥ වංශේ කෝ කියලා බුදු කුටියට දුවගෙන ආවා. එයිලා බුදුරජාණන් වහන්සේ ළඟ වැතුරුණා. බුදුරජාණන් වහන්සේ ඔහුට දහම් දේශුවා සෝතාපන්න ඵලයටපත් වුණා. බුදුරජාණන් වහන්සේ ඔහුව සෝතාපන්න ඵලයට කැඳෙව්වේ මෛත්‍රී බලෙන්. මිසිතේ බලෙන්. ඉතින් ඒ නිසා සමහර ප්‍රශ්න විසඳන්න අමාරුයි මේ තරහ වෛරයෙන් පුපුරවා ඉතින්. ඉතින් එක නෝන කෙනෙක් ඇවිල්ලා මේ මහත්තයාගේ අකටයුතුකම් වෙන සම්බන්ධයක් තියෙනවා කියලා පුදුම වෛරයකින් එන්නේ. ඊට පස්සේ මම කිව්වා පින්වත් මහත්මිය රුවන්වැලි ශාය ගාවට ගිහිල්ලා දවස් 7ක් ඔයා සත්‍යක්‍රියා කරන්න මේ ප්‍රශ්නේ විසඳෙන්න. කොහොමද ඉස්සෙල්ලාම කරන්නේ? ඔයා තිරුවන් ඇඳලා පිරිත් කියලා කරණීය සූත්‍රය කියලා
මහත්තයාට, දරුවන්ට, ඔයාටත් මෛත්‍රිය වඩන්න. ඊළඟට ඔය මහත්තයා යාළු වෙන ගෑනු කෙනා අන්න එයාත් සුවපත් වේවා කියලා බලන්න. ඕකිට නම් බෑ හඳුන්නේ කිව්වා. ඕකිට නම් පතන්නේ නැහැ කිව්වා. මං ඉතින් ඕකිට මේ සිත වඩන්නේ නැතුව දැන් ඉතින් මේක විසඳන්නත් බෑ කියලා. මේ කියන්නේ අපිට සමහර වෙලාවට මේ ප්‍රශ්නේ විසඳන්නේ අපිට එක දිගට කරදර කරන සතුරාට එක දිගට මේ සිත වඩන්න ඕන. ඕක බොහෝ ප්‍රභූවරු සත්පුරුෂයෝ පාවිච්චි කරපු න්‍යායක්. දැන් ඔය අපිට මහමෙවුනාවේ ආරම්භයේ පටන් ඉස්සර ඉඳලම තේරෙන මිනිස්සු ඉන්නවා නම් මහමෙවුනාවේ මුල් කාලේ ඉඳලා කොච්චර මහමෙවුනාට කරදර ආවද, බාධා ආවද, සතුරු හැදුනාද. ඒ හැම වෙලාවෙම ලොකු සන්නාංශේ සංඝයාට දුන්න උපදේශ තමයි ඔය සියලු දෙනාට මෙසිත වඩන්න කියලා. ඕක තමයි අපිට නිතර ඇහිච්ච උපදේශ. එතකොට අපි ඒ කාලේ අපිට සතුරුකම් කරන අය අරමුණු කරගෙන මෙසිත වඩලා තියෙන මේ කාලේ. සූපත් වේවා සූපත්. මේ මහා මුහුදු රැල්ලක් වගේ ඉස්සීලා එහෙම ගලාගෙන යනවා. කාලෙන් කාලට එනවා. ඒව නතර වෙන්නේ නැහැ. නමුත් මෙසිත තමයි වැඩිවේ අපි. ලොකු සායනන්සේ ඒකට තමයි අපිට උපදෙස් දුන්නේ. ඉතින් මහා මෙවුනා මේ තාක් ආයේමේදී අභියෝග වලට මුහුණ දීමේ එක්තරා ශක්තියක් බවට පත් වුණා. ඒ ලොකු සාමිනාංශේ මෛත්‍රිය ගැන අනිත් අයට කියා දී. ඉතින් ඒ නිසා ඔන්න අද කාල වේලාවට අනුව ජීවිතේ ප්‍රශ්න බොහෝමයක් විසඳන ඖෂධයක් ගැන තමයි කතා කළේ මෛත්‍රිය. ඒ නිසා ඔබටත් මටත් මේ මෛත්‍රී ඖෂධය පානය කොට සැනසෙන්න වාසනාව ලැබේවා.